දැන් මොනවද ගත්තේ? වඩයයි ප්ලේන් ටියයි. කොහෙද යකෝ වඩේ ප්ලේන් ටියයි? ඇයි අර හොරෙන් ගත්ත වඩේත් එක්ක වඩේ දෙකයි? කවුද හොරෙන් ගත්තේ? මුදලාලි ඉතින් කබ්බීපු දේවල් කියලාකන් ඉන්නේ නෑ. වඩයයි ප්ලේන් ටියයි වඩයයි. මේ කපිලගේ ඔය කෑමට බීමට වංචාව නෑනේ. ගාන කීයද කියන්නකෝ? ඒ වඩේත් එක්ක 90. 90. ආ මෙතන රුපියල් 100ක්ම තියෙනවා. එහෙම කපිලේ කෑම බීමට වංචා කරන මිනිහෙක් නෙමෙයි. මං යනවා යන්න. පුදුම කට්ටෙක් මූ. හා? ඒ කපිල මේ ඉරිච්ච 100ක් දීලා තියෙන්නේ. අර ඉතුරු රුපියල් 10ට සෙලෝ ටේප් එක අරන් අලව ගන්න එක ඇත්තේ. මේක කපිල හැදුවේ ගමේ උන්ට ඉන්ටර්නැෂනල් අත්දැකීමක් දෙන්න මේ වගේ දුම් ඩාස්ලා ගෙන්නලා. දැන් මොනවද ගත්තේ? වඩයයි ප්ලේන් ටියයි. කොහෙද යකෝ වඩේ ප්ලේන් ටියයි? ඇයි අර හොරෙන් ගත්ත වඩේත් එක්ක වඩේ දෙකයි? කවුද හොරෙන් ගත්තේ? මුදලාලි ඉතින් කබ්බීපු දේවල් කියලාකන් ඉන්නේ නෑනේ. වඩයයි ප්ලේන් ටියයි වඩයයි. මේ කපිලගේ ඔය කෑමට බීමට වංචාව නෑනේ. ගාන කීයද කියන්නකෝ? ඒ වඩේත් එක්ක 90. 90. ආ මෙතන රුපියල් 100ක්ම තියෙනවා. එහෙම කපිලේ කෑම බීමට වංචා කරන මිනිහෙක් නෙමෙයි. මං යනවා යන්න. පුදුම කට්ටෙක් මූ. හා? ඒ කපිල මේ ඉරිච්ච 100ක් දීලා තියෙන්නේ. අර ඉතුරු රුපියල් 10ට සෙලෝ ටේප් එක අරන් අලව ගන්න එක ඇත්තේ. මේක කපිල හැදුවේ ගමේ උන්ට ඉන්ටර්නැෂනල් අත්දැකීමක් දෙන්න මේ වගේ දුම් ඩාස්ලා ගෙන්නලා..